අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Minitab software එකේ summary statistic ගන්න කියන දේ අපි බලමු. summary statistic අපිට කිසියම් විචල්යක් ප්‍රමාණාත්මක විචල්යක් සාරාංශ කරන්න අවශ්‍ය summary statistic ඔය mean එක, median එක, mode එක මේ වගේ summary statistic කොහොමද ගන්නෙ? ඒ වගේම ප්‍රමාණාත්මක විචල්යක් අපි ප්‍රස්ථාරගතව නිර්මාණය කරන්නේ. ප්‍රස්ථාරික නිරූපණයක් මොනවද? ඒක කොහොමද Minitab එකෙන් ගන්න කියන දේ අපි කතා කරමු මේ වීඩියෝ. දැන් මම මේකට පොඩි sample data ටිකක් අරගෙන තියෙනවා. mathematics marks සහ english marks කියලා variables දෙකක් තියෙනවා. ඒකම grouping variable එකක් විදිහට තියෙනවා gen එක. අපි මුලින්ම බලමු මේ Minitab එකේ මෙනු භාගයේ තියෙන statistic වල basic statistic වල තියෙනවා මෙන්න display descriptive statistic. මෙතන ගියාට පස්සේ අපිට පෙන්නනවා මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියන දේ. summarize your data with the descriptive statistic. අපිට ඒ විචල්ලයට අදාළව descriptive statistic ගන්න පුළුවන්. ඒකේ දීලා තියෙන උදාහරණ such as mean, standard deviation and the display the results in the session window. අපි බලමු කොහොමද ඒක ගන්න කියලා. එහෙනම් basic statistic වල descriptive statistic ගියාට පස්සේ මේ වගේ window එකක් එනවා. මේ window එකේ අපි දෙන්න ඕන අපිට summary statistic ගන්න ඕන විචල්ය මොකක්ද? අපි mathematics marks ගන්න. select කරා මේක select කියන option එක දුන්නා. I variable එකක් නැත්නම් grouping variable එකක් නැතුව මම ඉස්සෙල්ලා මුලින්ම ඔයාලට කියලා දෙන්නම් කොහොමද summary statistic කරන්නේ. statistic වල තියෙනවා මෙන්න අපිට අවශ්‍ය summary statistic ටික list කරලා තියෙනවා. අපිට ඕන දේවල් ටික විතරක් මෙතනින් අපිට select කරගන්න පුළුවන්. මට අවශ්‍යයි කියලා හිතමුකෝ mean එකයි, standard deviation එකයි, minimum maximum ඒ වගේම median එක, skewness and kursives. මට මේ values ටික අවශ්‍යයි. නා? ටික් කරා. okay කරා. ඊට පස්සේ මෙතන graphs කියන එකේ තියෙනවා අපිට අවශ්‍ය graphical. මෙතන තියෙනවා කීපයක්. මම මේ ඔක්කොම ටික් කරනවා. ඔයාලට පෙන්නන්න මොනවද මේ graphical measures. අවශ්‍යතාවය අනුව ඔයාලට histogram එකක් නම් ඕන normal histogram යන්න. එතෙන්දී normal histogram with a normal curve කියලා තියෙනවා. ඒ ඊට පස්සේ individual value plot එක ගන්නවා. okay කරා. then finally okay. මෙන්න මේ වගේ output ටික වෙනවා. මම පොඩ්ඩක් data sheet එක worksheet එක පොඩ්ඩක් පහළට ගන්නවා. output එක clearly පෙන්නනවා. මුලින්ම summary statistic ටික දෙනවා. අපි select කරපු summary statistic ටික ඇතුළත් table එකක් දෙනවා. අපිට මෙයාව copy කරගෙන ඕනම තැනකට අරගෙන යන්න පුළුවන් word document. ඊළඟට දෙනවා මෙන්න මම අර ටික් කරා graphs හතරම ඒ හතරම පෙළ ගස්සලා තියෙනවා. histogram එක normal. දැන් මෙතනදී තියෙනවා histogram එක normal curve එකත් එක්ක. එහෙනම් කෙනෙක්ට වඩා suitable මේ graph එක නම් මෙයා විතරක් select කරන්න. මෙයාව copy කරලා අපිට report එකට ගෙනියන්න පුළුවන්. අපිට යම් edit කරන්න ඕන නම් මේකේ එතෙන්දී edit කරන්න පුළුවන්. මෙතන title එක select කරා අපිට අවශ්‍ය title එකේ with normal curve එක අවශ්‍ය නැත්නම් histogram of mathematics mark. එයාව edit කරලා okay. පාඩ මේ summary මේ ටික අවශ්‍ය නැත්නම් එයාව select කරා delete. ඊට පස්සේ අපිට x y අක්ෂ වල නම් වෙනස් ගන්න ඕන නම් ඒ වෙනස් කරලා මෙතන okay කරාට පස්සේ අපිට ඒ edit වෙච්ච graph එක අපිට මෙතන display වෙනවා. එයාව ඕන report එකට ගෙනියන්න. දැන් මෙතන තියෙන්නේ individual value. ඒ variable values කොහොමද distribute වෙලා තියෙන්නේ කියන දේ තමයි මෙතන පෙන්නන්නේ. ඒකට values වල ගොඩාක් වැඩි ප්‍රමාණයක් මෙන්න මේ මධ්‍ය area එකේ distribute වෙලා තියෙනවා කියලා පේනවා. එතකොට box plot එකකින් අපිට stream values හඳුනා ගන්න පුළුවන්. stream values තියෙනවා. stream values හඳුනා ගන්න පුළුවන්. stream value එකක් තියෙනවා නම් අපිට මේකේ star mark එකක් ඇතුලේ display වෙනවා. අපි හිතමු stream value එක මම මෙතනදී එක data point එකක් වෙනස් කරනවා 40 තියෙන එක 140 කරනවා. දැන් නැවතත් මම ඒ summary statistic ටිකම ගන්නවා. එතකොට මේ distribution එකත් පොඩ්ඩක් shape වුණා. මෙන්න අපිට පේනවා එක
ස්ටාර් මාක් එකක් මෙතන ඩිස්ප්ලේ. ඒ අර ස්ට්‍රීම් කේස් එක. හොඳයි ඔය ඔප්ෂන් එකේ ගිහිල්ලා අපිට ඔය විදිහට සමරි ස්ටැටිස්ටික් ගන්න පුළුවන්. ඒව report එකට ගෙනියන්න පුළුවන්. histogram එක හෝ box plot එක හෝ සමරි ස්ටැටිස්ටික්. තවත් ක්‍රමවේදයක් තියෙනවා. මේ ඔක්කොම සමරයිස් කරලා අපිට දෙනවා මේ වගේ fully graphical summary එක. මේක තියෙනවා basic statistic වල graphical summary එක. graphical summary ක්ලික් කරාට පස්සේ අපිට අදාළ variable එක දෙන්න පුළුවන් select කියලා. ඕකේ කරාට පස්සේ මෙන්න අපිට පුළුල් summary එකක් දෙනවා. summary report for marks. ඒ summary report එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. අර අපේ නිර්මාණය කරපු histogram එක තියෙනවා. ඒක normal curve එකත් එක්ක තියෙනවා. ඊට පස්සේ මෙතන summary statistic තියෙනවා mean එක, standard deviation, skewness, minimum, maximum, confidence intervals. ඒ confidence intervals හදලා තියෙනවා mean එකට, median එකට, standard deviation එකට. පුළුල් summary එකක් අපිට මෙතන දීලා තියෙනවා. ඒ variable එක විස්තර කරන්න. ඊට අමතරව මේ variable එක normally distribute වෙනවද කියන දේ ටෙස්ට් කරන්න ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එකක් කරලා ඒකේ රිසල්ට් එකත් මෙතන දාන්න. අපිට වෙනම ගිහිල්ලා normally ටෙස්ට් එක කරන්න අවශ්‍ය නැහැ. මේ summary report එක ගත්තට පස්සේ ඒ summary report එකෙන් මේ variable එක ගැන සියලුම තොරතුරු දෙන්න පුළුවන්. එහෙනම් මේ variable එක normally distribute වෙනවද නැද්ද කියන්නේ. අපිට පේනවා normal curve එක ඇතුලේ පිටින් තියෙන්නේ සුළු කොටස් කීපයක්. ඒක normal මේ distribution එක shape එක තියෙන histogram එක symmetric ගතියක්. ඒකේ රිසල්ට් එකකින් මෙන්න බලන්න ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එක p value එක 0.05ට වඩා වැඩි. p value එක 0.05ට වඩා වැඩි කියන්නේ මෙතන මේ data distribution එක normally distribute වෙනවා කියලා කියන්නේ. ක්‍රමිත ව්‍යාප්තියක පීඩනවා කියලා කියන්න පුළුවන්. මේ දත්ත ව්‍යාප්තිය මොකද ඇන්ඩර්සන් ඩාර්ලින් normality test එක reject වෙන්නේ නැහැ. මේ reject වෙනවද නැද්ද කියන දේ තියෙන එක. සාමාන්‍යයෙන් ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එකේ null hypothesis එක වෙන්නේ data normally distributed. යාව රිජෙක්ට් වෙනවා කියන්නේ අපේ p value එක 0.05ට වඩා කුඩා වෙනවා. එහෙනම් කුඩා වෙන්නේ නැහැ. ඒ නිසා මේ data normally distributed වෙනවා කියන දේ පෙන්වන්න පුළුවන්. හරි. ඒ summary එකේ පුළුල් ඒ තොරතුරු දී තියෙනවා. confidence interval එකත් graphically දක්වලා තියෙනවා. ඔය එක. දැන් ඊට පස්සේ අමතරව අපිට summary statistic අවශ්‍ය වුණොත් grouping variable එකක් අපිට දැක්කොත් දැන් මෙතන by variables තියෙනවා. ඒකේ gen එක මම දාලා පෙන්නනවා. එතකොට මේ කියන්නේ gen එකේ එක එක group එකට summary statistic අපිට වෙන වෙනම මෙයා මේ වෙලාවේ හොයලා දෙන්න. දැන් මට අවශ්‍ය statistic වල ඔය ටිකම තියලා group graphs යටතේ මම histogram with normal curve එකයි box plot එකයි විතරක් select. ඕකේ කරලා ඕකේ කරා. මෙන්න අර statistic table එක දැන් පුළුල් වෙලා තියෙනවා females ලටයි males ලටයි වෙන වෙන. ඊට පස්සේ අර normal curve එකත් එක්ක තියෙන histogram එකත් group දෙකට වෙන වෙනම තියෙනවා. box plot දෙකත් වෙන වෙනම තියෙනවා. අපිට comparative study එකක් කරනවා නම් comparative study එකදී අපිට summary statistic හරි graphs හරි ගන්නවා නම් ඒ option එක use කරන්න පුළුවන්. තම table එකේ එකම graph එකකින් ඒ groups දෙකම comparatively කියන්න පුළුවන්. හරි. දැන් summary statistic table එකත් අර summary graph එක අපි graphical summary එකක් ගන්න පුළුවන් ওই විදිහට by variable එක ගාව ටික් කරා ඊට පස්සේ gen එක මම දෙනවා select. ඕකේ කරාට පස්සේ බලන්න. summary report එක දෙනවා males females ලට වෙනම. ඒකේ තර ඔක්කොම තියෙනවා ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එකට. ඊට පස්සේ males ලට. ඔන්න විදිහට අපිට පුළුල්ව summary statistic ගන්න පුළුවන් මේ Minitab software. ඉතින් තාම පහසුයි සාමාන්‍යයෙන් ස්ටැට් ඉගෙන ගන්න කෙනෙක්ට මේ Minitab use කරන එක තාම පහසුයි. මොකද යාලා help එකක් දෙනවා summary අපිට මේක help pages තියෙනවා. මේක help ගියාට පස්සේ අපිට කොහොමද මේ එක එක tool එක කරන්න කියන දේ දෙනවා example එකක් එක්ක. දැන් මේ descriptive statistic කොහොමද ගන්න කියන දේ overview එක data consideration එක ඊට පස්සේ example එකේ interpretations පවා දීලා තියෙනවා.
දැන් කෙනෙක්ට data analysis එකක් කරන්න කොහොමද ඒව ඉන්ටර්ප්‍රීට් කරන්න කොහොමද කියන දේ ගැන සපෝට් එකක් ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ අපේ Minitab software එකේ help pages set ඉගෙන ගන්න කෙනෙක්ට data analysis ඉගෙන ගන්න කෙනෙක්ට මේක ඉතාමත්ම useful. මම හිතනවා ඔයාලට මූලික අදහස ලැබෙන්නේ නැති කියලා. කොහොමද Minitab software එක හසුරවන්නේ descriptive statistics ගන්න සහ ඒකේ help pages ගිහිල්ලා ඔයාලට අවශ්‍ය interpretations මොනවද කරන්නේ කියන දේ කොහොමද බලන්නේ කියන දේ ඔයාලට මූලික අදහසක් ලැබෙන්නේ නැති. හොඳයි කියලා හිතනවා නම් like එකක් comment එකක් දාන්න යාළුවන් අතර share කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු Minitab software එකේ තවත් ටීච් එකක් ගැන කතා කරන්න. කට්ටියටම thank you. වීඩියෝ එක නරඹුවට සුබ දවසක්.